මම sewing craft ශ්‍රී ලංකා Facebook පිටුව කරගෙන යන ගයනි සමරසිංහ. මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට ඉගෙන ගන්න පුළුවන් පුංචි ළමා ගවුම් වලට ගැලපෙන සයිඩ් බෑග් එකක් මහන්න. මේ සයිඩ් බෑග් එක මහනකොට මේ විදිහට ගවුමෙම ඉතුරු කොටස් වලින් ඉතුරු රෙදි කොටස් වලින් ගවුමට ගැලපෙන්න මැහුවොත් හරිම ලස්සනයි. මේකට අවශ්‍ය මිමි මම ඉදිරිපත් කරන්නම්. මේ විදිහට ඔයගලන්ට මේ පතරම හදා ගන්න පුළුවන්. කඩදාසි පාවිච්චි කරන්න එපා. කාඩ්බෝඩ්, බොක්ස් බෝඩ් වලින් හදා ගන්න පතරම. මොකද නැවත නැවත පාවිච්චි කරන්න හසුරුවන්න පහසුයි, පැවැත්ම හොඳයි. මේ සයිඩ් බෑග් පියන පතරමේ හැඩය වම දකුණ තේ කෝප්පයක් තියලා ඇඳ ගන්න. නැත්තම් මග් එකක් තියලා මේ විදිහට ඇඳ ගන්න පුළුවන් ඔයාලට. අපි කොටන් රිදි කොටසක් තෝරගන්න ඕනේ. නිතරම මම ඕගලන්ට කියනවා දෙයක් ඉගෙන ගන්න. කොටන් රිදි කොටසක් තෝරගන්න. ලයිනින් වලට වුණත් කොටන් රිදි කොටසක් තෝරගන්න. දැන් සමහරු මෙහෙම හිතනවා. මේක ඉගෙන ගන්න එකනේ. මේක ඔන්න ඔහේ අතට අහුවෙන රිදි කෑල්ලකින් ඉගෙනගෙන හරි එක හොඳ රෙද්දෙන් මහනවා කියලා. ඉතින් අර ඉගෙන ගන්න යන එක ඔයගලන්ට එපා වුණොත් හරියට ආවේ නැත්තම් කැත වුණොත් ඔයගලන්ට මැහුණොත් එපා වෙනවා. ඒක නිසා මගේ අවවාදය තමයි හොඳ රෙදි කොටසක් තෝරගන්න. හොඳ රෙදි කොටසක් තෝරගන්න හසුරුවන්න පුළුවන් කොටන් වුණාම දැන් මේ බෑග් එකට සුදුසුයි ටිකක් ඝනකම කොටන් එකක්. අපි දාවාටිය අඳුනන්න ඕනේ. දාවාටිය මේ විදිහට පුංචි අර අයිනේ තියෙන ඝනත්වය අපිට පුළුවන් පොඩ්ඩක් කපලා දාන්න. ඒක අපේ නිමාවට කරුණක්. චූට්ටක් ඒ දාවාටිය කපලා දාලා අපේ පතරොම තියාගෙන අපි නූල් දුවන අතට බ්ලොක් එක තියලා කපා ගන්න ඕනේ. හොඳ රෙද්දෙන් කොටසයි ලයිනින් එකෙන් කොටසයි මේ විදිහට කපා ගන්න. පියන ඇඳගත්තට කමක් නැහැ. පියන කපා ගන්න එපා. පියනට පුංචි ඝනත්වයක් එකතු කරන්න අපිට පුළුවන් අයන් ඔන් ස්ටිෆ් කොටසක් තියලා අයන් කරගන්න. ඒක නිමාවට ලස්සනයි. දැන් ලයිනින් වලින් කපාගත්තු මේ කොටසේ බෑග් එකේ කොටසේ උඩ ඉඳලා පල්ලෙහාට මේ විදියට මහගෙන එන්න. එක පැත්තක් සම්පූර්ණයෙන්ම අපි මහනවා. අනිත් පැත්ත අපි පොඩි ඕපන් එකක් තියන්න ඕනේ අඟල් 2-3ක. මොකද පස්සේ අපි බෑග් එක හරවන්නේ එතනින්. මේ ඕපන් එක තියනකොට උඩ ඉඳලා පහළට මහගෙන ඇවිල්ලා ඒ අවශ්‍ය තැනට ඉඳි කට්ට ගහලා හරවල අඟලක් විතර මහලා තියන්න. අනිත් පැත්තේ ඉඳලත් පහළ පැත්තේ ඉඳලත් මහගෙන එනවා මේ විදිහට. එතනට අවශ්‍ය තැනට ඇවිල්ලා ඉඳි කට්ට ගහලා ෆුට් එක උස්සලා ආපස්ස පැත්තට අඟලක් විතර මහලා නූල කපලා ඉවර කරන්න. මේ හෝම් සෙවිං මැෂින්ස් වල ඕගලන්ට මගේ උපදේශ තමයි බෑක් ටැග් ගහන්න යන්න එපා. ඔයගලම් නොදැනුවත්වම බෑක් ටැග් ගහන්න මැෂිම පාගනවා. නමුත් දැති කට්ටට ඔයගලම් මහන්න යන දේ ඇදලා ගන්න දෙන්නේ නැහැ. ඒකත් හයියෙන් අතින් අල්ල ගන්නවා. මේ මැහුම් මේ ළමයිට උගන්වන්න ගිහිල්ලා එයාලගේ බෑක් ටැග් ගහලා මට ෆොටෝ එක දැම්මහම මැහුම් පාඩම් වලදී මම දැකපු ළමයිගේ දුර්වලතාවයක්. ඒ නිසා තමයි ඕගලන්ට කියන්නේ බෑක් ටැග් ගහන්න එපා. මේ විදිහට මහන්න මේ හරවන්න අපි තැනක් ඉඳ තියනවා නම් එතනට මහගෙන ඇවිල්ලා ඉඳි කට්ට ගහලා ෆුට් එක උස්සලා හරවල අඟලක් විතර මහලා නවත්තන්න කියලා. ඊට පස්සේ හොඳ රෙදි කොටසේ මේ විදිහට ඉහළ ඉඳලා පහළට සම්පූර්ණයෙන්ම මහන්න. ඉඩසක් තියන්නේ නැහැ. නූල් කොන් ළඟටම කපන්න අවශ්‍ය නැහැ. මේවා ඇතුළට යනවා පොඩි ප්‍රමාණයක්. ඒ කියලා ගොඩාක් තියන්නේ නැහැ. අඟල් භාගයක් තියන්න. ඊට පස්සේ අපිට පුළුවන් මැද ලකුණක් දාගත්තහම මේ පහළ දැන් අපි මහන්න යන්නේ මේ සයිඩ් බෑග් එකේ පහළ හරහට අපිට මහ ගන්න ඕනේ. අපි මහපු මැහුම
මැදට ගන්න අපිට පුංචි පැන්සල් ලකුණක් දාගන්න පුළුවන්. ඊට පස්සේ ඒ මැහුම එක පැත්තකට නමා ගන්න. නමාගෙන ලයිනින් එකෙත් හොඳ රෙද්දෙත් මේ විදිහට අපිට පහළ හරහට මහගන්න පුළුවන්. ඊට පස්සේ අපි පටිය හදා ගන්න ඕනේ. පටිය මේ විදිහට හදාගන්න. ඕගලන්ට පටිය කපන්න මෙෂර්මන්ට් එකක් මම ඉදිරිපත් කරනවා. මේ මෙෂර්මන්ට් එකට ඕගලන්ට පටි කපා ගන්න පුළුවන් එක එක වයස් වලට ගැලපෙන්න. පටිය මේ විදිහට රෙදි වලින් කපා ගත්තට පස්සේ මේ පෙන්නලා තියෙන විදිහට නමලා මහනකොට පොඩි ඝනත්වයක් ඇති වෙනවා. ඉතින් ඒකත් දෙපැත්තෙම ඒ නවාගත්තු පටිය දෙපැත්තෙන්ම මැහුම උඩ ඉඳලා පහළටම මහලා ඉවර කරන්න. නූල් කොන් අගිස්සටම කපන්න ඕනේ. චුට්ටක් තිබ්බට කමක් නැහැ. මොකද ඒකත් මැහුම ඇතුළට යන නිසා. මම පෙන්නලා දීලා තියෙනවා පටිය අගිස්සෙන්ම මහන්න. හැබැයි පිට පැන්නොත් කම්මැලි නැතුව මැහුම පිට පැන්නොත් පටියේ මැහුන් නැත්තම් කොහෙදී හරි අත ඇරුණොත් කරුණා කරලා ඒක ගලවලා නැවත මුල ඉඳලා මහන්න. කැඩිච්ච තැන නැවතිච්ච තැන ඉඳලා මහන්න කියනවා නෙමෙයි. මැහුම ගලවලා මුල ඉඳලම ආපහු මහන්න. කැඩි නෑ අර මූට්ටු කරලා කියන්නේ නැවත තැන ඉඳලා ආයි මහන්න එපා. හරිම කැතයි. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මේ පියන අපි කාඩ්බෝඩ් පතුරුම හදාගත්තු මේ සයිඩ් බෑග් එකේ පියන අපි අයන් ඔන් ස්ටිෆ් අලවගත්තු රෙදි කොටසේ ඇඳගන්න. අපිට රෙදි කොටස් දෙකක් ඕනි වෙනවනේ. එකක් නිකන් සාමාන්‍ය හතරැස්වට කපලා තියාගන්න, ඍජු කෝණාශ්‍රව කපලා තියාගන්න. මේ පියන අපි තියලා ඇඳගන්න ඉර දිගේ තමයි අපි මහන්නේ. මොකද ඒක ඕගලන්ට පහසුයි. ඉරට ඇතුළතින් හෝ පිටින් කිව්වොත් ඒ නිමාවේ අඩුවක් වෙයි කියලා තමයි මම ඕගලන්ට කියන්නේ. ඒ අඳින ඉර දිගේ මහගෙන යන්න. මේ විදිහට මහලා මේක අර මැෂින් එකේ අඩු නම්බරයකට දාලා, ඒ කියන්නේ සාමාන්‍ය මැස්මට වඩා පොඩ්ඩක් අඩු නම්බරයකට දාලා මහගන්න පුළුවන් නම් ගැලවෙන්නේ නැහැ. වඩා හොඳයි. ඉතින් මේ විදිහට මහලා උඩ පැත්ත කපලා දාන්න මැහුමට බොහෝම ළඟින්. හැබැයි මැහුම කැපෙන්න එපා. බොහොම පරිස්සමින් කරන්න ඕනේ වැඩ මේ පුංචි වැඩ. මේක වටේට මහගත්තු මැස්ම වටේට කපලා හොඳ පිටට හරව ගන්න. හොඳ පිටට හරවනකොට තුවාල වෙන්නේ නැති කතුරු තුඩකින් හොඳට හැඩය මේ වගේ හැඩය හොඳට මහලා නම් ඉඩ ප්‍රමාණය ඇතුව කපලා නම් චූට්ටක් ළඟින්නේ කපන්නේ. එතකොට ගැලවෙන්නේ නැහැ. එහෙනම් හොඳින් කතුර දාලා මේ විදිහට හැඩය හදා ගන්න පුළුවන්. හැඩය අපිට හරව ගන්න පුළුවන්. අපි මේ හොඳ පිටට හරව ගන්න පියනේ අපි බොත්තම් කාසිය ලකුණු කරගෙන මහමු. මම අතේ මැෂින් එකක්වත් නැති කෙනෙකුට අතේ මහන්න පුළුවන් වෙන්න බ්ලැන්කට් මැස්මෙන් බොත්තම් කාසිය මහන්න තමයි කියලා දෙන්නේ. මැෂින්ස් තියන අයට මේ බටන් හෝල් එක මහගන්න පුළුවන් මැෂින් එකේ. දැන් මේ බ්ලැන්කට් මැස්ම මහන්න අපි බොත්තම් කාසිය ලකුණු කරගන්න අපි බොත්තම තියලා උඩින් යටින් ලකුණක් දාගෙන මේ ලකුණ දිගේ ඊ පුංචි ඉරි කෑල්ලක් ඇඳගෙන සීම් රිපර් එක ඔයගලන්ගේ මැෂින් එකේ අර උපාංගයන බොක්ස් එකේ තියෙනවා. සමහර විට ඔයගොල්ලෝ අඳුරන්නේ නෑ මේ සීම් රිපර් එක කියලා. මොකද ඒක මේ විදිහට වහලා තමයි බොක්ස් එකේ අනිත් බඩුත් එක්ක එන්නේ. මේක අරන් බලන්න. අනිත් මේක ගලවලා මේ විදිහට අනිත් පැත්ත හරවලා ෆික්ස් කරගන්න පුළුවන්. මේ සීම් රිපර් එක ඔයගලන්ට හරි ප්‍රයෝජනවත්. මැහුම් වැඩවලදී නූල් ගලවන්න, මේ වගේ පුංචි තැන් කපා ගන්න, මේ තුඩ දාලා ඉදිරියට තල්ලු කරාම මේ මැද තියෙන බ්ලේඩ් එකක් ඒකෙන් කැපෙනවා. ඉතින් මේ බොත්තම් කාසිය අපිට පුළුවන් මේ විදිහට සීම් රිපර් එක දාලා ඉදිරියට තල්ලු කරාම කැපීගෙන යනවා.
කපාගෙන අපිට පුළුවන් බ්ලැන්කට් මැස්මෙන් මහන්න පටන් ගන්න නූල දෙපට දාලා පටන් ගන්න චුට්ටක් දිගට තියාගන්න නූල ගොඩාක් දිගට නෙමෙයි. මෙහෙම මහන්න පටන් ගන්නකොට අපිට මේ රෙදි දෙක අතරින් මම නූල රෙදි දෙක අතරින් පටන් ගන්නවා. ගැට දාන්නේ නැහැ. පටන් ගන්නකොට ගැට දාන්නෙත් නැහැ. ඉවර වෙනකොට ගැට දාන්නෙත් නැහැ. අපි ටිකක් අඟල් භාගයක් විතර නූල තියනවා මේ රෙදි දෙක අතරේ තියනවා. තියලා අපි එක තැනකින් පටන් ගත්තාම බ්ලැන්කට් මැස්ම මහගෙන යන්න පුළුවන්. මම ඕගලන්ට පැහැදිලි වෙන්න ලොකුවට මැහුවට ඕගොල්ලෝ මේ තරම් ලොකුවට මහන්න එපා. ඕගලන් ළඟ මහන්න. මීට වඩා ළඟ මහන්න හොඳයි. හරිම ලස්සනයි. එතකොට ඊට පස්සේ අපි පටන් ගත්තු තැනටම ඇවිල්ලා නිමා කරනකොට අපිට නූල ටිකක් දුරට ඉදිකට ටිකක් දුරට ගිහිල්ලා රෙදි දෙක ඇතුළෙම අඟල් භාගයක් විතර තියෙනවානේ. ඒ දුර ප්‍රමාණයෙන් කපලා දාන්න. ගැට දාන්න අවශ්‍ය නැහැ. රෙදි දෙක අතරේ නූල රඳවන්න. රෙදි දෙක අතරේ මේ මහපු බ්ලැන්කට් මෙහුම් අතරේ නූල රැඳෙන විදිහට තියලා නූල කපලා දාන්න පුළුවන්. දැන් අපිට පුළුවන් බෑග් එක මහගෙන යන්න. පියනත් ලෑස්ති, පටියත් ලෑස්ති. පටිය මේ විදිහට කොන් දෙකට මූට්ටුවට තියලා ඇල්පෙන්තක් ගහගන්න. නැත්තම් මේ වගේ පෙග් එකක් ගහගන්න. මේ පෙග් එක අපිට ඔන්ලයින් ගෙන්න ගන්න පුළුවන්. හොඳ රෙද්ද බෑග් එකේ හොඳ රෙද්දේ හොඳ පිටට ලයිනින් එකේ හොඳ පිට මුණ ගැහෙන විදියට තියාගන්න. මේ විදියට බස්ස ගන්න. බස්සගෙන මේ රෙදි දෙක අතරට එක පැත්තකින් පියනත් බස්ස ගන්න. මේ පියන බස්ස ගන්නකොට ඕගලන්ට අදහසක් තියෙන්න ඕනේ. පියන හැරවිලා දැන් අපි බෑග් එක හරවලා අන්තිමට පියන එළියට ඇවිල්ලා පියන වහන විදියට පොසිෂන් අපි තියා ගන්නකොට අර අයන් ඔන් ස්ටිෆ් අලවපු පැත්ත ඉදිරියට එන්න දෙන්න එපා. ඒක මේ පියන බස්සනකොටම ඕගලන්ට අතගාලා දැනගන්න පුළුවන්. අතට දැනෙනවනේ කොයි පැත්තටද අයන් ඔන් ස්ටිෆ් එක අලවලා තියෙන්නේ පියනේ කියලා. ඉතින් අර ඒක පේන පැත්තට එන විදියට තියාගත්තොත් කැතයි. අයන් ඔන් ස්ටිෆ් අලවලා රෙදි කොටස් වල අපි වැඩ කරගෙන යනකොට කාලයකදී අර වොෂ් කරනකොට හොදනකොට ඒකේ පුංචි බුබුලු වගේ පේන්න ගන්නවා. ඉතින් මේ අපි නොපිට පැත්තට තමයි දැන් කොලර් එකක වුණත් ඇඳුම් වල කොලර් එකක වුණත් අයන් ඔන් ස්ටිෆ් දාලා තියෙන්නේ අපිට පේන පැත්තට නෙමෙයි යට පැත්තට. ඒ නිසා අපි මේකෙත් අපිට පුළුවන් මේ අයන් ඔන් ස්ටිෆ් අලවපු පැත්ත නොපිටට එන විදිහට ඔගලන් මේ පියන දාන විදිහට තමයි ඒක වෙන්නේ. පස්සේ හරවලා ගත්තහම ඉතින් මේ දානකොට අවබෝධයෙන් කරන්න පියන කොහොමද හැරිලා එනකොට එතන පොඩ්ඩක් කල්පනාවෙන් මේ බැලුවොත් අතට දැනෙනවා කොයි පැත්තටද හැරිලා ආවහම හොඳ පිටට තියෙන්න ඕනේ අයන් ඔන් ස්ටිෆ් අලවපු එක නෙමෙයි. ඒක තියෙන්න ඕනේ යට පැත්තට. පියනේ යට පැත්තට. මේ විදිහට ලෑස්ති කරගත්තාම අපිට මැෂින් එකට මහන්න ගන්න පුළුවන්. අපි හරියටම කොනකින් මහන්න ගන්න අවශ්‍ය නැහැ. කොනට පොඩ්ඩක් කලින් මේ විදිහට මහන්න පටන් ගන්න. ඊට පස්සේ වටේටම දැන් මේ බෑග් එකේ කට වටේටම එකම මැහුම් වාසියකින් අපි අඟල් කාලක් කියලා හිතමු. අඟල් කාලක් නම් වටේටම මහගෙන යන්න පටන් ගත්තු තැන පහු කරලා අඟලක් විතර මහලා නූල් කපන්න පුළුවන්. දැන් මේ විදිහට තමයි ඕගලන්ට සයිඩ් බෑග් එක පේන්නේ. ඊට පස්සේ අර හරවන්න ඉඩ තියාගත්තු තැනින් හොඳ පිටට හරව ගන්න පුළුවන්. පුංචි ඇඟිලි තුඩු වලින් ඇදලා ගන්න. මුළු බෑග් එකම එළියට ඇදලා ගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ හොඳට අයන් කරගන්න. හොඳට හරව ගත්තට පස්සේ හොඳට අයන් කරගන්න. අයන් කරගෙන අපිට පුළුවන් මේ බොත්තම් කාසිය මහගත්තු බොත්තම් කාසිය මැද තිතක් ලකුණු කරගන්න අපිට බොත්තම මහන්න පුළුවන්. ඊළඟට
බොත්තම මහන්න මේ විදිහට ආපහු නූල් පොඩක් නූල් දෙපට දාලා අරගන්න. මම පෙන්නලා දෙන්නම් මුලින්ම බොත්තම තියාගන්න. අපි ලකුණක් දාගත්තු තැනට බොත්තම තියාගන්න. ඉදිකට්ටයි නූලයි අපි පටන් ගන්නෙ බොත්තමත් රෙද්දත් අතරින්. යටපැත්තෙන් ගහන්න අවශ්‍ය නැහැ. මොකද අපි ඉවර කරන්නේත් බොත්තමත් රෙද්දත් අතරින්. බොත්තමත් රෙද්දත් අතරින් පටන් අරගන්නවා. ඊට පස්සේ බොත්තම රෙද්දට වදින්න යටපැත්තට ඉදිකට්ට ගියාට කමක් නැහැ. මෙහෙම කීප සැරයක් රෙද්දයි බොත්තමයි මහනවා. දෙක එකට බොත්තම රෙද්දට තියලා මහලා ආයෙමත් ගන්න බොත්තමත් දැන් Tamanට අතට දැනෙන්න ඕනේ දැන් මැහුණ ඇති කියලා. කීප සැරයක් මැහුවම Tamanට දැනෙනවා දැන් බොත්තම හොඳට මැහිලා තියෙන්නේ. බොත්තමත් රෙද්දත් අතරින් ඉවර කරන්න ඉදිකට්ට ගන්න. බොත්තම වටේ දෙතුන් සැරයක් කරකවන්න. හොඳින් තදින් කරකවන්න. Tamanට දැනෙනවා ඒකත් හොඳට දැන් කැරකැවිලා දැන් ෆර්ම් හිටිනවා කියලා දැනගත්තාම බොත්තමත් රෙද්දත් අතරින් අර මුලින් පටන් ගන්නකොට අපි ඉතුරු කරගත්තු මේ නූල් කොටසේ ගැටයක් දාන්න මේ දෙක එකතු කරගෙන උදව් කරගෙන ගැටයක් දාන්න පුළුවන්. මේක කාටවත් පේන්නේ නැහැ. මොකද මේක බොත්තම ළඟටම අපි ගැටයක් දෙකක් දාන්න. ගැට දෙක තුනක් දැම්මට කමක් නැහැ. දාලා නූල ළඟටම කපලා නිමා කරගන්න පුළුවන්. මම ගයිනි සමරසිංහ සොයින් ක්‍රාෆ්ට් ශ්‍රී ලංකා Facebook පිටුව. ස්තුතියි.